ඉතින් ඔන්න ආයුබෝවන් කිව්වා සියලු දෙනාටම. ඔන්න අද හැව්ලොක් සිටි එකේ ඉඳන් තමයි ඔයාලව හම්බෙන්න ආවේ. ඉතින් ආපු වෙලාවේ ඔන්න මං දැක්කා මේ මැණික් ගල් වලින් කරන ලද පින්තූර වගයක්. මේ පින්තූර වල ගත්තොත් එහෙම පින්තූර හරිම හැඩ කරලා තියෙන, ලස්සන කරලා තියෙන්නේ මේ ගල් වල තියෙන ඔරිජිනල්ම කලර් එකෙන්. ඒ ගල් වල තියෙන ඔරිජිනල් පාටෙන්. ඒ පාට තමයි මේ ෆොටෝ එකට අරන් තියෙන්නේ. විවිධාකාර ආගම් වලට ගැලපෙන විදිහට මෙතන පින්තූර තියෙනවා. ඉතින් ඔයාලට මේ තිරේ දිස්වන අංකයට කතා කරලා ඕනම විස්තර දැනගන්න පුළුවන්. ෆොටෝ එකක් ලබා ගන්න ඕන නම් ලබා ගන්න ආකාරය දැනගන්න පුළුවන්. ඔයාලගේ පුද්ගලික ෆොටෝ එකක් ඕන නම් ගන්න ඕනත් පුළුවන්. ඉතින් ඔන්න මං කෙටියෙන් සඳහනක් දුන්නා. ඔයාලට එහෙමනම් මේ ෆොටෝ එක සම්බන්ධ වැඩි විස්තර ඇතුළත් කරගන්න මම ලිපිනය පවා ඇතුළත් කරලා තියෙනවා මේ තිරේ දිස් වෙනවා. එහෙමනම් සියලු දෙනාටම සුබ දිනයක්. ගිහින් එන්නම්. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනතුරු සියලු දෙනාටම ජය වේවා.